ආයුබෝවන් කියලා මගේ යාළුවෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලන්න යන්නේ Suzuki Every van එකේ full journey කියන මොඩල් එක. සාමාන්‍යයෙන් වැගන් එකට පල්ලෙහා තියෙන වාහනය. ඒ කියන්නේ මේකේ ගොඩක් සේෆ්ටි ෆීචර්ස් අඩංගු වෙන වාහනයක්. ඉතින් මේ වාහනේ සාමාන්‍යයෙන් කාර් එකකට වගේ ෆීචර්ස් අඩංගු වෙනවා. ඒ කියන්නේ හොඳ ජපන් කාර් එකක තියෙන ෆීචර්ස් මේකට අඩංගු වෙනවා. ඉතින් මේ වාහනේ ගන්න කෙනෙකුට සැප පහසුවෙන් ගමන් කරන්න පුළුවන් කාර් එක වගේ. ඉතින් මේකේ සේෆ්ටි ෆීචර්ස් තියෙනවා. මේකේ දැන් මේ ඔප්ෂන් සීට් එක තමයි මේ ඔයගොල්ලන්ට පෙන්වන්නේ. ඉතින් මේක තියෙන සේෆ්ටි සෙන්සර්ස්. ඉතින් මේවා කැමරා වෙන්න පුළුවන්, ඒ වගේම රේඩාර් වෙන්නත් පුළුවන්. ඉතින් පිටිපස්ස ගිහින් බැලුවම වාහනේ මෙන්න මේ ආකාරයට තමයි තියෙන්නේ. බැජ් එකක් සමහර ඒවල තියෙනවා, සමහර ඒවල බැජ් එකක් නෑ. අපි බලමු මේකේ පවර් මිරර්, පවර් ෂටර් තියෙනවා. ඒ කියන්නේ පවර් ෂටර් තියෙනවා, ඊට පස්සේ පවර් මිරර් තියෙනවා. මේ වාහනේ ප්‍රධාන වශයෙන් එයාර් බෑග් දෙකකුත් අන්තර්ගත වෙලා තියෙනවා. ඩෝර් හෝල්ඩර්ස් තියෙනවා. ඒ වගේම ඩෝර් අපොල්ස්ටරින් හරිම සරලයි. මේකේ RPM මීටරේ නෝමල් මීටරේ තියෙනවා. ඒ වගේම මේ ඔටෝ වාහනයක්. ඒ වගේම AC නම් නෝමල් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මැනුවල් තමයි ඇඩ්ජස්ට්මන්ට් ඔක්කොම එන්නේ. මේකේ කී එක තියෙනවා. සමහර ඒවා තියෙනවා, කීලස් එකත්. හැබැයි ඒක ගොඩක් වැගන් මොඩල් වල තමයි තියෙන්නේ. මේකෙත් ජර්නි එකෙත් මොඩල් කීපයක් තියෙනවා. පිටිපස්ස සීට් ඔක්කොම හෙඩ්රෙස්ට් තියෙනවා. සෙකන්ඩ්, ඒ කියන්නේ තර්ඩ් රෝ සීට් නෑ. ඒ කියන්නේ මේ සීට් එකට පිටිපස්ස තව තර්ඩ් රෝ සීට් ඇවිල්ලා නෑ, ඉන්නේ නෑ. අපි ඒක ඉතින් පසු කාලීනව තමයි ගොඩක් කට්ටිය හයි කරගන්නේ. ඉතින් ජර්නි එකේ ප්‍රධාන වශයෙන් පවර් ෂටර්, පවර් මිරර් කියන ඔප්ෂන්ස් සම්පූර්ණයෙන්ම එනවා. ඉතින් ඒ වගේම මේ වාහනය හයි රූෆ් එකයි ෂෝට් රූෆ් එකයි දෙකක් තියෙනවා. පිටිපස්සෙන් ලයිට් පිහිටීමත් එක්ක මේ වාහනේ හැම වාහනයක්ම එක සමාන, ඇතුලේ පොඩි පොඩි කන්ඩිෂන් තමයි වෙනස් වෙන්නේ. Assalamu alaikum.